දැන් උඹ කියන ලීනා පූල් එන්න බෑ. යකෝ මෙයාට එන්න පුළුවන් නම් එහෙම ලංකාව ලීනා පෝල්ට එන්න බෑද? උඹලට තේරෙනවද බං ඕවා? නෑ බං. නෑ නෙමෙයි මේ. ප්‍රනන්දු හොත් ප්‍රනන්දු නෑ. ප්‍රනන්දු නෑ. හරිද? ප්‍රනන්දු නෑ. ඒ වැඩක් එක්ස්කියුස් මී මල්ලි, ප්‍රනාන්දු ඉන්නවද? කවුද ප්‍රනාන්දු කියන්නේ? ඇයි අනේ අර හීන් දෑයි කණ්ණාඩි දාන කොල්ලා? ආ මං හිතන්නේ ඌ යන්නේ නැද්ද දැන්. ඉතින් කියන්න මට මොකද්ද ඕනේ කියලා? එහෙනම් මට ෆ්ලැට් වයිට් එකයි සෙන්ට් සෙබස්තියන් චීස් කේක් එකයි දෙන්න. A few moments later. කීයද මල්ලි ගාන? 175 මැම්. Thank you. You're welcome. Hello madam. EL Denika. පුරකාද ඇවිල්ලා. ඉතින් උඹ චාර්ජ් කරේ නෑ නේ? චාර්ජ් කරන්න එපා ඈ. කරා? අනේ දාලා. කීයද ගාන? 175. ඒ සොරි මැඩම් සොරි ඈ. යකෝ මේ අපේ අත්වල හැදිච්ච ගෙස්ට්ලා. එහෙම චාර්ජ් කරන්නේ නෑ හොඳේ. I'm really sorry ma'am, okay? Next time. මම ටේක් එක එක දෙන්නේ. ආ ඕක මොකද්ද අනේ? It's okay Fernando. Sorry ma'am card එක ඩික්ලයින් වෙලා. ඈ? මේ දිහා බලන්. බලන්න. උඹට ෂුවර්ද? අඩේ පොඩ ඔය කාඩ් එක දෙන්න. ඔය බැංකු පිට්ටුද ටොප් බඩු. අඩු වැඩ. Thank you එහෙම. මේක තියාගෙන. එහෙනම් බොහොම ස්තුතියි සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා. ආයෙ පාරක් තියෙන්න ඕන අපි හම්බෙලා යන්න. මේ ඉතින් ඉක්මනට අරින්න. සඳ පානවාගේ දිවෙන්නේ.